අයිබෝවන් ඔයා මේ එකතු වෙලා ඉන්නේ හරිඳු ටෙක් ෂෝ YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ගොඩක් වැදගත් වෙන දෙයක් ගැන. ඒ තමයි ගොඩක් වෙලාවට ඔයා ආටිකල් වගේ දේවල් Google එකෙන් එහෙම නැත්නම් මොකක් හරි software එකකින් කියවනවා නම් ඔයා ගොඩක් වෙලාවට ෆෝන් එක use කරලා ආටිකල් එකක් කියවද්දි ඔයාට කම්මැලි හිතෙනවා එහෙම නැත්නම් නිදිමත හැදෙනවා. මෙන්න මේ වගේ එක දේවල් වෙනවා අපි කියවද්දි මෙන්න මේක එක්ක අපිට වචන පැටලෙනවා අකුරු පැටලෙනවා ඡේද පැටලෙනවා මෙන්න මේ වගේ ගොඩක් දේවල් අපිට වෙනවා. ඉතින් හොඳම දේ තමයි මෙන්න මේ ආටිකල් එකක් තව කෙනෙක් කියවද්දි අපිට අහගෙන ඉන්න පුළුවන් නම් ඒක ගොඩක් වැදගත්. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ විදිහට හදාගන්න විදිය. ඒ කියන්නේ අපිට අවශ්‍ය ආටිකල් එක තව කෙනෙක් කියද්දි අපිට අහගෙන ඉන්න පුළුවන් විදිහට සෙටින් හදාගන්න විදිය ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ දේ කරගන්නේ කියලා. තවමත් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක බලන්න notification bell icon එකත් ඕල් කරගත්තොත් මේ වගේ වීඩියෝ ඉස්සරහටත් දාව ගමන් notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ හොඳයි කියලා හිතනවා like කරන්න, comment කරන්න, share කරන්න. අපි එහෙනම් වීඩියෝ එකට යමු. හරි. මේ දේ කරද්දී ඔයාලා කිසිම වෙලාවකදී application කිසි දෙයක් download කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැම කෙනාගේම Android phone එකේ setting app එක තියෙනවා. ඉතින් මෙන්න මේ setting app එකේ මෙන්න මේ setting එක තියෙනවා. ඉතින් ඔයාලා එකටම කරන්න ඕන ඔයාගේ phone එකේ තියෙන setting app එකට යන්න. setting වල ගියාට පස්සේ ඔයාලට මේ විදිහට setting වල interface එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ විදිහට ටිකක් යටට යද්දි ඔයාට බලා ගන්න පුළුවන් වෙයි additional setting එහෙම නැත්නම් ඔයාගේ ඇත්තේ වෙන විදිහකට. ඉතින් ඔයාලට එහෙමත් නැත්නම් මෙතන මං කියන එකම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි setting ඇතුළට යන්නේ නැතුව. ඔයාට මෙන්න මේ විදිහට ගියාට පස්සේ accessibility කියලා setting එකක් බලා ගන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් අර additional setting කියන එකේ තමයි මෙන්න මේ accessibility කියන setting එක තියෙන්නේ. හරි. ඔයාගේ phone එකේ accessibility setting එක හොයාගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඒක ඇතුළට යන්න ඕනේ. එතනට ගියාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි select to speak කියලා option එකක් තියෙනවා. ඉතින් මේක ඔයාගේ accessibility වල අනිවාර්යයෙන්ම තියෙන setting එකක්. ඉතින් ඔයාලා මෙන්න මේ setting එක උඩ ඔයාලා මේ විදිහට touch කරගන්න ඕනේ. ඒක ඔයාලා ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින්දි බලා ගන්න පුළුවන් මේ විදිහට ටික් එකක් දාන්න වගේ එකක් තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක් වෙලාවට එහෙම නැත්නම් මොකක් හරි මාක් කරන්න ඒ වගේ දෙයක් තමයි තියෙන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ටික් එකක් දාන එකක් තමයි ගොඩක් වෙලාවට එන්නේ accessibility වල. හරි. ඔයාලා මේ විදිහට ටික් එකක් තිබ්බොත් ඒක enable කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ පොඩි නෝට් එකක් එනවා. මෙන්න මෙතනින් ඔයාලා allow කියන එක දෙන්න ඕනේ. හරි. allow කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් මේ app මෙන්න මේ setting එක setup වෙන විදිහ කියනවා. ඉතින් ඔයාලට මෙතනින් go it කියන එක දෙන්නයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ screen එකට අලුත් option එකක් add වුණා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ යටින් මේ වගේ option එකක් තියෙනවා. හරි. මම මේ විදිහට ඒක මෙතනින් තියා ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට article එකක් මේ විදිහට search කර ගන්නවා. හරි. මම මේ විදිහට Google එකට ගිහිල්ලා ආටිකල් එකක් සිලෙක්ට් කරගෙනයි තියෙන්නේ. හරි. ඔයාලට දැන් මේ ආටිකල් එක කියවන්න කම්මැලි නම් ඔයාලට කරන්න තියෙන්නේ අර on කරගත්තේ option එක තියෙන්නේ accessibility වල option එක මේ විදිහට touch කරගන්නයි තියෙන්නේ. ඒක touch කරාට පස්සේ ඔයාලට අවශ්‍ය ආටිකල් එකේ කොටස මේ විදිහට ඇද ගන්නයි තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මේක automaticම select වෙලා මෙන්න මේ විදිහට යනවා බලා ගන්න පුළුවන්. හරි. Android may refer to Android robot, a humanoid robot or synthetic organism designed to. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මෙන්න මේ විදිහට ස්පීක් එක ගියා. ඉතින් මේ විදිහට ඔයාලට සිංහල ආටිකල් එකක් එහෙම නැත්නම් ඔයාලට තියෙන ඕනෑම භාෂාවක ආටිකල් එකක් මෙන්න මේ accessibility හරහා අහන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරපු දේ ඔයාලට වැදගත් වුණා කියලා හිතෙනවා නම් වීඩියෝ එක like කරන්න, ඔයාගේ අදහස් පහලින් comment කරන්න, තවත් යාළුවෝතර වීඩියෝ එක share කරන්න, තමත් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එක ඔබන්න අමතක කරන්නත් එපා. එතනින් හැබැයි notification bell icon එකේ ඒකත් ඕල් කරගන්න මේ වගේ වීඩියෝ ඉස්සරහට දාවුවම notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. තවමත් ඔයා හරිඳු ටෙක් ෂෝ Facebook page එකට අලුත් කෙනෙක් නම් ඒක follow කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු. හැමෝටම සුබ දවසක්.